Hello everyone, welcome back to Saman Yapa YouTube channel. තුවාලේ හාරන්න එපා. කරුණාකරලා මේකෙන් මගේ පිට අතුල්ලන්න පුළුවන්ද? පුතා නහය හාරන්න එපා. කරුණාකරලා මගේ පිට කහන්න පුළුවන්ද? ඇත්තටම ඔයා මේ දේවල් දන්නවද කියලා බලන්න. කරුණාකරලා මේකෙන් මගේ පිට අතුල්ලන්න පුළුවන්ද? සාමාන්‍ය නාන වෙලාවට මෙහෙම කියනවනේ. අපි ඒක ඉංග්‍රීසියෙන් හරියටම කියන්නේ කොහොමද? අපි මෙතනදී භාවිතා කරන්නේ rub කියන ක්‍රියාපදය. හේතුව rub means to rub something against a second thing. යම් දෙයක් අතුල් වෙනවා තව දෙයක් මත. අන්නේ ඒ අදහස ඇතිව තමයි අපි එතකොට rub කියන ක්‍රියාපදය මෙතන භාවිත කරන්නේ මෙන්න මේ විදිහට. Could you please rub my back with this? Could you please rub my back with this? Could you please rub my back with this? කරුණාකරලා මේකෙන් මගේ පිට අතුල්ලන්න පුළුවන්ද? ඒ අතරේ මෙහෙමත් කියනවා. කරුණාකරලා මගේ පිට කහන්න පුළුවන්ද? අපි එතනදී භාවිතා කරන්නේ scratch කියන ක්‍රියාපදය. That means to rub a surface with a sharp object, especially by a living creature, to remove itching with nails, claws, etc. කරුණාකරලා මගේ පිට කහන්න පුළුවන්ද? Could you please scratch my back? Could you please scratch my back? අන්නේ විදියටයි මින් ඉදිරියට ඔයා ඒක ඉංග්‍රීසියෙන් කියන්න ඕනේ. දැන් බලන්න මේ මොකද වෙන්නේ කියලා. චූටි දරුවෝ අමතක වීමෙන් හෝ නාසය හාරනවා. නහය හාරනවා කියලානේ අපි කතා කරනකොට කියන්නේ. පුතා නහය හාරන්න එපා. අපි එහෙමයි කියන්නේ. ඉතින් නහය හාරන්න එපා කියලා කියනකොට අපි පාවිච්චි කරන්නේ pick කියන ක්‍රියාපදය. Pick means to grasp and pull with the fingers or fingernails. Don't pick your nose. ඔයාගේ නහය හාරන්න එපා. Don't pick your nose. පුතා don't pick your nose. Don't pick your nose. නහය හාරන්න එපා. දැන් ඔය පික් කියන වචනේ අපි භාවිතා කරනවා මෙන්න මේ වගේ අවස්ථාවකට. දැන් හිතන්නකෝ අපිට තුවාලයක් තිබිලා ඒක සුව වේගෙන එනකොට අපිට පොඩි කැසිල්ලක් ඇති වෙනවා. අන්න එතකොට අපි ඒක කසනවා. සමහරට ඒ හේතුව නිසාම ඒ උඩ වේලිලා තියෙන කබොල්ල. එහෙම නැත්නම් අපි කියනවා කබොල. විවිධ වචන පාවිච්චි කරන්න පුළුවන් විවිධ අය විසින්. කෙසේ වෙතත් අපි ඒකට කියනවා කබොල්ල කියලා. අන්න ඒකට ඉංග්‍රීසියෙන් කියනවා scab කියලා. scab. අන්නේ ස්කැබ් එක අපි සාමාන්‍ය අර කැසීම නිසාම නියපොතු වලින් කසන්නම හිතෙනවා. අන්න ඒ වෙලාවට අපි කියනවා තුවාලේ හාරන්න එපා. අපි එහෙමයි එතකොට කියන්නේ කතා කරන භාෂාවෙන්. තුවාලේ හාරන්න එපා. ඇත්තටම කියන්නේ අර කබල ගලවන්න එපා. නැවත තුවාල පෑරෙන නිසා. අන්න ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ කොහමද? Don't pick at the scab. Don't pick at the scab. Scab means an incrustation over a sore or wound formed during healing. Heal වෙනවා කියන්නේ සුවපත් වෙනවා. ඉතින් තුවාලයක් සුවපත් වෙමින් තිබෙන විට නිර්මාණය වෙනවා තද හයිය යම් ඝන ආවරණයක් තුවාලයේ මතු පිටේ. අන්න ඒකට අපි සිංහලෙන් කියනවා කබොල නැත්නම් කබොල්ල කියලා. අන්න ඒකට තමයි ඉංග්‍රීසියෙන් කියන්නේ scab කියලා. අන්නේ scab එක හාරන්න එපා කියලා යොයි කියන්නේ. තුවාලේ හාරන්න එපා කියලා අදහස් කරන්නේ ඕනෝකට. අපිට අත්‍යවශ්‍ය වෙන නමුත් ඒකට හරියටම ඉංග්‍රීසියෙන් කියන්නේ මොකක්ද කියලා නිශ්චය කරගන්න බැරි, හොයාගන්න බැරි අවස්ථාවකදී අපහසුතාවයටපත් වෙනවා. ඉතින් ඒක වළක්ව ගන්න ඔයා සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. එතකොට මේ සියලු දේවල් ඉතාම හොඳින් ඉගෙන ගන්න පුළුවන්කම තියෙනවා. ඔයාලට ඉඩ ප්‍රස්තාව ලැබෙන මොහොතේදී අනිවාර්යයෙන්ම මගේ channel එකේ තියෙන අනෙක් වීඩියෝ සියල්ල විතින් විට නරඹන්න පුරුදු වෙන්න. එතකොට ඔයාට බොහෝ දේවල් ඉගෙන ගන්න අනිවාර්යයෙන්ම හැකියාව තියෙනවා. විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට IELTS කරන්න බලාපොරොත්තු වෙන ඉන්න අයට O level විභාගයෙන් පස්සේ ඒ වගේම A level විභාගයෙන් පස්සේ ප්‍රතිඵල බලාගෙන ඉන්න දරුවන්ට දැනටමත් රැකියා කරන අයට සියලුම ව්‍යාකරණ සමග ඉංග්‍රීසි කතා පුහුණුව ඔන්ලයින් පන්ති ලෙසත් දින 21 කඩිනම් නේවාසික පුහුණුව ලෙසත් දැන් පැවැත්වෙනවා. වැඩි විස්තර ලබා ගන්නටත් මේ පාඨමාලා සඳහා ඇතුළත් වීමටත්
තිරේ දිස් වෙන අංකයට WhatsApp voice message එකක් දැන්ම යොමු කරන්න. So thank you everyone. Bye for now.